මාමා. මේ තමයි සතුටු වනාන්තරය. රුවී හාවයි පීකු ලේනයි මෙහේ ඉන්න හොඳම යාළුවෝ දෙන්නා. අනේ පීකු, මේ මල් පොකුර කොච්චර ලස්සනද? ඒත් එක දවසක් වනාන්තරයට පොඩි අමුත්තෝ වගයක් ආවා. අනේ මේක හරිම දුගඳයි අපේ වනාන්තරේ. මේවා කවුරු හරි විසි කරලා ගිහින්. අදහසක්. අපි මේවා එකතු කරලා වෙනම තැනක දාමු. අපි දෙන්න එකතු වෙලා ඉක්මනින්ම මේක පිරිසිදු කරමු. එයාලා කඩිසරව වැඩ කළා. ප්ලාස්ටික්, කඩදාසි, වීදුරු වේන වේනම වේන් කරලා දැම්මා. හුරේ! ආයෙමත් අපේ වනාන්තරය පිරිසිදුයි. අපි පරිසරය ආරක්ෂා කළා. බුක්චි යාළුවනේ, අපිත් අපේ වටපිටාව පිරිසිදුව තියාගමු. කුණු නියම තැන්වලටම දාමු.